කොහොමද? Welcome to my YouTube channel Sales Diary. අද මං ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න ලෑස්ති වෙන්නේ ඉන්දියාවේ ගොඩක් ප්‍රසිද්ධ වගේම පැරණි බියුටි සීක්‍රට් එකක්. ඒ මොකද්ද දන්නවද? Roasted turmeric full body polishing pack එක. මේක පැක් එකක් විදිහට වගේම ස්ක්‍රබ් එකක් විදිහටත් යූස් කරන්න පුළුවන්. එහෙනම් එන්න මගෙත් එක්ක කොහොමද මේ පැක් එක හදන්නේ කියලා බලන්න. මුලින්ම අපට ඕන කරන්නේ කහ මේස හැන්දක් විතර. ඊට පස්සේ අපි මේක මද ගින්දරේ හොඳින් දුඹුරු පැහැති වෙනකල්ම බැද ගන්න ඕනේ. ගොඩක් කළු කරගන්න එපා හොඳද? ඊට පස්සේ අපි යෝගට් මේස හැඳි දෙකකට විතර මේ කහ මේස හැන්ද දාගෙන හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. අපි දැන් ඇප්ලයි කරන්න යමු. මේ පැක් එක ඉන්දියාවේ ගොඩක් පැරණි බියුටි සීක්‍රට් එකක්. මෙතෙන්දි අපි කහ බැදලා ආලේප කිරීමෙන් අපේ මැරුණු හම වගේම අව්වට පිළිස්සුණු හම ඉක්මනින්ම ඉවත් කිරීමට ගොඩක් උපකාරී වෙනවා. ඒ වගේම යෝගට් වලින් හම සොෆ්ට් කරන ගමන් ග්ලෝ කරනවා. හැබැයි ඔයාගේ මූණ ඔයිලි නම් මේ පැක් එක ඔයාගේ මූණට යූස් කරන්න මම රෙකමන්ඩ් කරන්නේ නැහැ. ඉතින් මේ පැක් එක ගාලා ඉවර වෙලා විනාඩි 15ක් වගේ තියලා මෙන්න මේ වගේ ගානට ආවහම වොෂ් කරන්න පුළුවන්. ඉතින් වොෂ් කරාට පස්සේ ඇත්තටම ස්කින් එක ග්ලෝ වෙලා සොෆ්ට් වෙලා තමා තියෙන්නේ. ඔයාලත් පාවිච්චි කරලා වෙනස බලන්නකෝ එහෙනම් අනිවාර්යෙන්ම. ඔයාලට ගොඩක් ස්තුතියි වීඩියෝ එක අවසාන වෙනකල් බැලුවට. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. බයි බයි..